කොහොමද? මම ඉන්නේ දැන් අපේ වත්තේ පල්ලෙහ. මම මෙතනට ආවේ ඇත්තටම පොඩි දෙයක් පෙන්වන්න. අපි ගැලිම වැඩි කතන්දර නැතුව එතනට බෑකො. කොහොමද වත්ත දිහා බලන් ඉඳිනම් මාර ලස්සනයි නේ. මාර වට පිටාව, වතුර පාර, හුල්ලඟ මෙතන ඇවිල්ලා බලන්න වෙන නියමයි. ඒ වුණාට තියෙන හැම ලස්සනක්ම කැත කරන අපේ කට්ටියගේ වැඩ තමයි මේ තියෙන්නේ. විතිමත් විදියට කැලිකසල බැහැර කරනවා කියන එකේ වටිනාකම දැනෙන්නේ ඔයගොල්ලන්ට මේ වගේ වෙලාවට තමයි. මොකද ඔයගොල්ලෝ කුණු, ප්ලාස්ටික් හැම දෙයක්ම ගොඩක් වෙලාවට ලේසියට අපි පුරුදු වෙලා ඉන්නවා වතුරට දාන්න. ගොඩක් වෙලාවට කොළඹට ගියොත් එහෙම කොළඹ ඔය ෆ්ලැට්ස් වල ඉඳන්, ගෙවල් වල ඉඳන් හැමදැනම කුණු කාණු හැම එකක්ම අන්තිමට එකතු වෙන වතුරට. ඒ වතුරට එකතු වෙන ප්ලාස්ටික් කියන මේවා ඔක්කොම මුහුදට යන්නේ නැහැ. මුහුදේ සෑහෙන කුණු ප්‍රමාණයක් තියෙනවා. මුහුදට යනවත් එක්කම මේ වගේ යූරුවල් එකතු වෙනවා කොහොමද? දට වතුර කියන තැනක ප්ලාස්ටික් එකතු වෙලා තියෙද්දි ප්ලාස්ටික් වල වතුර පිරෙලා මදුරෝබෝ වෙන්නේ නැද්ද? ඉතින් අපි අපේ වත්ත පෙට්ටිය සුද්ධ කරගන්නවා කියලා වත්තේ තියෙන කුණු එළියට දාන එක නෙමෙයි කරන්නේ. කොහොමවත් අපි ලෙඩ වෙනවා එහෙම කරොත්. කැලිකසල හරියට බැහැර කරගන්න. අද මම මේ කුණු ටික අයින් කරනවා. මේ ප්ලාස්ටික් බෝතලයක් ඔයගලන්ට ගඟකට දාන්න තප්පරයකට වඩා අඩු කාලයක් යනවා. ඒ වුණාට මට දැන් මේවා ටික ඔක්කොම එකතු කරන්න ඔයගොල්ලෝ බලාගෙන ඉන්න විනාඩි 3කට වඩා යනවා. මේ එකතු වෙලා තියෙන බෝතල් දිහා බලපුවාම මෙතන බ්‍රේක් වයිට් බෝතලේ ඉඳන් කෘමිනාශක බෝතල්, කට්ටිය බොණ්ඩ ගත්ත සෝඩා බෝතල් හැම දෙයක්ම තියෙනවා. ඉතින් සමහර වෙලාවට ඔයාලා එකතැනකින් කුණු දානවා වෙන්න පුළුවන්. එතනින් තවත් පොඩ්ඩක් පල්ලෙහෙන් ඉස්කෝලේ ළමයි ටිකක් නානවා වෙන්න පුළුවන්. ළමයෙක් හම්බ වෙන්න ඉන්න අම්මා කෙනෙක් ඇවිල්ලා එතනින් වතුර ගෙනියනවා වෙන්න පුළුවන් ගෙදර පාවිච්චි. එතකොට අපි කරන්නේ ඩිරෙක් ඉන්වෝල්මන්ට් එකක් නැති වුණාට කෙනෙක්ගේ ජීවිතයට තර්ජනයක් කරන එක නෙමෙයි. කොහොමත් අපි සබහදාමට තර්ජනයක් කරනවා කියන්නේ මුළු සත්ව වර්ගයාටම තර්ජනයක් කරනවා කියන එක තමයි. ඉතින් ඒකයි අපි කියන්නේ මෙච්චර පරිසරයට ආදරය කරන්න, පරිසරය රැකගන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා. තව විශේෂයෙන් දෙයක් කියන්න ඕන, පරිසරයට ආදරය කරන පුරුද්ද මං හිතන්නේ මට එන්නේ අපේ තාත්තගෙන්. මේ ඉවුරු දිගේම හිටවල තියෙන උණගස් සහ බටපඳුරු. මේකට හේතුව තමයි උණගස් බටපඳුරු වල මුල් නිසා ගොඩක් වෙලාවට ඉවුරු සෝදාපාලුවට ලක්වීම වලකිනවා. ඉතින් මට ඇත්තටම ඕනේ අද පොඩි බටපඳුරු ටිකක් අරගෙන යන්න ඉස්සරහා තියෙන ගං ඉවුර හිටවන්න. ඒ වුණාට ඊට කලින් මට හිතුණා මේ වැඩේ වැදගත් කියලා. දෙයක් කැත කරන්න මාරම ලේසි. හැබැයි ඒක ලස්සනට තියාගන්න එක තමයි අමාරුම වැඩි. එබැ අපි පරිසරය පිරිසිදු තියාගමු. එතකොට පරිසරය අපිටත් ඒ විදිහට සලකනවා. අපි We Travel Sri Lanka.